morning. අදත් අපි ඔයාලට ගෙනාවේ කැම්පින් වලට අදාළ වීඩියෝ එකක්. මොනවද කැම්පින් යද්දී අපි ගෙනියන්න ඕන බේසික් දේවල් කියලා ඔයගොල්ලන්ට පොඩි අවබෝධයක් දෙන්න තමයි අපි මේ වීඩියෝ එක කරන්න හිතුවේ. මේ තියෙන්නේ දල වශයෙන් දවස් දෙකක නයිට් දෙකක කැම්ප් එකකට අදාළ වෙන අපි ගෙනියන්න ඕන දේවල්. තනි පුද්ගලයෙක් ගෙනියන්න ඕන දේවල්. අපි බලමු එකින් එක මොනවද ඕන වෙන්නේ කියලා. මේක මම ඔයගොල්ලන්ට එකින් එක විස්තර කරන්නම් මොනවද ඕන වෙන්නේ කියලා. සමහර දේවල් අපි මූලිකවම දැනගන්න ඕන කැම්පින් යද්දී අපි ගෙනියන බඩුවල weight එක ගොඩක්ම අඩුවෙන් ගෙනියන්න ඕන. එහෙම දේවල් වලින් ටිකක් තමයි මේ මෙතන තියලා තියෙන්නේ. මම ඔයගොල්ලන්ට වෙන වෙනම කියලා දෙන්නම් මොනවද ගෙනියන්න ඕන, ඇයි මේ දේවල් ගෙනියන්න ඕන, මේ දේවල් ගෙනිච්ච නැතොත් මොකද්ද වෙන්න ඕන කියලා අපි බලමු වෙන වෙනම මේ වීඩියෝ එකේ අන්තිමේදී. මේ තියෙන්නේ කැම්පින් යනකොට ගෙනියන්න ඕන බේසික් දේවල් ටික. ඒකෙන් ප්‍රධානම දෙයක් තමයි ස්ටෝව් එක. ස්ටෝව් කියලා අපි සාමාන්‍යයෙන් ක්ලාසිකල් කැම්පින් වල කරන්නේ ගල් තුන තියලා දර දාලා එහෙම කරන එක. හැබැයි අපි දන්නවා ඇත්තටම කැම්පින් ගියාට පස්සේ හැමතැනම අපිට ඒක කරන්න බැරි වෙනවා කියලා. මොකද ගොඩක් වැස්ස දවසක වගේ කියොත් අපිට දර හොයා ගන්න බැරි වෙනවා, වියලි දර හොයා ගන්න බැරි වෙනවා. එහෙම වුණොත් අපිට නොකා නොබී තමයි ඉන්න වෙන්නේ. ඒකින්ද දැන් අලුත් ක්‍රම ඇවිල්ලා තියෙනවා, අලුත් කැම්පින් අයිටම්ස් ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ ඒ වගේ එකක්. මේක ඇත්තටම අපිට ඕන තරක ගිහිල්ලා පොඩි මහන්සියකින් අපිට කරදරයක් නැතුව හොයා ගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ තියෙන්නේ. මේ එක ක්‍රමයක්. මේ වගේ ක්‍රම කීපයක්, මේ වගේ උපකරණ කීපයක් දැනට ඇවිල්ලා තියෙනවා. ඒවා ගන්න පුළුවන් තරම් මම මේ වීඩියෝ එක ඉවර වෙලා link එක දාන්නම් පල්ලෙහා බලන්න. මේක අපිට ඇත්තටම හුලන් තියෙන තරකුණත් මේ පත්තු කරන්න පුළුවන්. මේ කෑල්ල තියෙන්නේ ඇත්තටම හුලන් තියෙන තරකුණත් පත්තු කරන්න පුළුවන් වෙන්න. හුලන් එන්න තියෙන තමයි මේක තියෙන්නේ. ඇත්තටම මේ තමයි මේකේ ගෑස් සිලින්ඩර් එක. මේක මේ දෙක දැන් අපි normal ගෑස් සිලින්ඩර් එකක් ගෙනිච්චොත් ඇත්තටම ලොකු බරක් තියෙනවා. මේක ඇත්තටම වතුර බෝතලයක් තරම්වත් බර නැහැ. අපි දැන් බලන්න යන්නේ මේක කොහොමද කරන්නේ කියලා. මේ තියෙන ගෑස් සිලින්ඩර් එක මුලින් අපි ගෑස් සිලින්ඩරේ මේක ගලව ගන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙනවා ගෑස් එක හයි කරන්න තැන. මේ කට්ට තියෙනවා. කට්ට දාලා මෙහෙම කරලා හයි කරන්න තියෙන්නේ. මේ තමයි අන්තිම විදිය. ඊට පස්සේ ගෑස් පොඩ්ඩක් කරලා මේක කරාට පස්සේ පත්තු වෙනවා. දැන් ඔයාලට පෙන්නන්න. ඔයාලට පේනවා ඇති කිසිම කරදරයක් නැතුව එකපාරින් ගෙදර ගෑස් එකකටත් වඩා ලේසියෙන් අපිට මේක පත්තු කරගන්න පුළුවන්. කැම්පින් ස්ටෝව් එක ගැන කිව්වා. ඒ වගේම අපි ඒ ස්ටෝව් එකේ තියාගෙන උයන්න මොනවාරි සෝස් පෑන් එකක් එහෙම නැත්නම් වළඳක් ගෙනියන්න ඕනේ. මේ වගේ non stick pan එකක්, මේ වගේ non stick භාජනයක් ගෙනියන්න. මොකද ඒක හරිම ලේසි, ගෙනියන්නත් ලේසි, පොඩි. මේක ඇත්තටම 3-4 දෙනෙකුට උයන්න පුළුවන්. මේකෙත් කරදරයක් නැතුව දෙන්නෙකුට එකපාර ඔම්ලට් එකක් උනත් දාගන්න පුළුවන්. ඒකින්ද මේ වගේ එකක් ගෙනියන්න. මේ වගේ එකක් ගෙනියනවා නම් අනිවාර්යෙන් non stick හැන්දක් ගෙනියන්න. මේ වගේ non stick හැන්දක් ගෙනියන්න. දැන් මම ඔයාලට පෙන්නන්න හදන්නේ කොහොමද අපි කැම්ප් ගෙනියන ඇඳුම් ටික පැක් කරගන්නේ කියලා. පැක් කරගන්න කියන්නේ ඇඳුම් ටික කොහොමද ලෑස්ති කරගන්නේ කියලා. අපි සාමාන්‍යයෙන් කැම්ප් ගෙනියනකොට හිතන්න මේ වගේ ෂර්ට් එකක් ගත්තට පස්සේ අපි සාමාන්‍ය තැන් වලට යනකොට මෙහෙම නවලා ගෙනියනවා. හැබැයි කැම්ප් එකදී එහෙම ගෙනිච්චාම ලොකු ඉඩක් යනවා. මෙහෙම දානවා. ඒකින්ද අපි ඒකට උපක්‍රමයක් විදියට කරන්නේ මේ විදියට ෂර්ට් එක පොඩ්ඩක් නවාගෙන ඊට පස්සේ රෝල් කරගන්නවා. මේ විදිහට රෝල් කරගන්නවා. රෝල් කරලා ඉවර රබර් පටියක් දානවා. රබර් පටියක් දාලා අපි අන්තිමට පැක් කරන්නේ මේ විදිහට තමයි බෑග් එකට පැක් කරන්නේ. ඒ කියන්නේ ඔයාලට පේනවා මම මේ දැන් මගේ අනිත් ඇඳුම් ටික පැක් කරලා තියෙන විදිය. මේ විදිහට අපි පැක් කරගන්නවා. එතකොට ලොකු ඉඩක් ඉතුරු වෙනවා. ඒකින්ද අපිට බෑග් එකේ අනිත් දේවල් උනත් පැක් කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා මගේ ටවල් එකයි මේ ඔක්කොම දැම්මාමත් මෙන්න මෙච්චරයි ඉඩ ගිහිල්ලා තියෙන්නේ. ඊට පස්සේ තව දෙයක් කියන්න තියෙනවා. අපි ටවල් එකක් වගේ ගෙනින්දී ඇත්තටම ටවල් එකට ලොකු ඉඩක් යනවා. ඒකින්ද තියෙන පොඩිම ටවල් එකක් ගන්න එක තමයි අපේ නුවණට හුරු. හැබැයි පොඩිම වුණා කියලා ඝනකමෙන් අඩු එකක් ගත්තොත් අපිට අපි දැන් දවස් දෙකක කැම්ප් එකක් යනවා නම් අපි එකම ටවල් එක තමයි පාවිච්චි කරන්න වෙන්නේ. මොකද අපිට දවස් දෙකකට ටවල් දෙකක් ගෙනියන්න තරම් අපි බෑග් එකේ ඉඩ තියාගෙන යන්න විදියක් නැහැ. මොකද ලොකු දුරක් ඇවිදින කැම්පින් හයික් එකක් වගේක් වුණොත් අපිට බර අඩුවෙන් ගෙනියන තරමට තමයි සාර්ථක වෙන්නේ. ඒකින්ද එක ටවල් එකක් ගන්න පොඩි ඝනකම හොඳට වතුර උරා ගන්න පුළුවන්
එහෙම ටවල් එකක් ගෙනියන එක තමයි හොඳම වැඩේ. මම දැන් ඕගොල්ලන්ට උදාහරණයක් පෙන්නන්නම්. මේ තියෙන එක කලිසමක්. මේ තියෙන අනිත් කලිසම. ඕගොල්ලන්ට පේනවා මේ කලිසම් දෙකේ ලොකු වෙනසක් තියෙනවා. ඇත්තටම මේ හතර ගත්තට පස්සේ තේරෙනවා මේ කලිසම වගේ 4 ගුණයක් විතර මේ කලිසම බරයි. මේ වගේ කලිසමක් ඇත්තටම කැම්පින් යනකොට ගෙනිච්චාම මේක නැව්වට පස්සේ බලන්න ටවල් එක නැව්වට වඩා ලොකු වෙනවා. ඒ කියන්නේ මේ වගේ කලිසමක් කැම්පින් යනකොට ගෙනියනවා කියන එක බෑග් එකේ ලොකු ඉඩකුත් යනවා බරකුත් වැඩි වෙනවා. ඒකින්ද හොඳම වැඩේ තියෙන්නේ සැහැල්ලු කලිසම්. කොට කලිසම් හරි කොට කලිසම් හෝ දිග කලිසම් ඒවා සැහැල්ලු කලිසමක් ගෙනියන එක තමයි. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන මම ලැන්ටන් කීපයක් තියලා තියෙනවා. ඇත්තටම මේ ඔක්කොම ගෙනියන්න ඕනේම නෙවෙයි. මොකද ඔයාලගේ ෆෝන් වල දැන් අනිවාර්යෙන් ටෝච් එකක් තියෙනවා. ඒකින්ද ටෝච් එකක ලොකු අවශ්‍යතාවයක් නැහැ අපි කැම්පින් යද්දි. හැබැයි ඔයාලට ෆෝන් එකේ බැටරි සේව් කරගන්න. මොකද ෆෝන් එකේ හැමෝම දන්නවා ටෝච් එක ඔන් කරාට පස්සේ බැටරි ගොඩක් බහිනවා. අපිට කැම්පින් කැලේක ඇතුලේ කැම්පින් ගියොත් අපිට ෆෝන් එක charge කරන්න තරක් එන්නේ නැහැ. ඒකින්ද මේ වගේ අවස්ථාවක ටෝච් එකක් විදියට පාවිච්චි කරන්න මේ වගේ ටෝච් එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ ඊට අමතරව අපි ගහන ටෙන්ට් එකේ අපිට තියෙන්න ඕන මොකක් හරි ආලෝකයක්. අපි ඉස්සර නම් කරේ ලන්තෑරුම් අරන් ගියපුවා. හැබැයි දැන් ලන්තෑරුම් අරන් යන එක ප්‍රැක්ටිකල් නෑ අපේ සාමාන්‍ය කැම්පින් එක. මොකද වීදුරු බින්දෙන්න පුළුවන් ගෙනියෙද්දි ඒ වගේ ලොකු අපහසුතාව තියෙනවා ලන්තෑරුමක් අරන් යන එකේ. ඒකින්ද අපිට මේ වගේ අලුත් උපකරණ ඇවිල්ලා තියෙනවා. මේ වගේ එකක් ගෙනියන්න පුළුවන්. මේ තියෙන්නේ මේ වගේ එකක් ගෙනහිල්ලා ටෙන්ට් එකේ උඩ එල්ලන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ වගේ උපකරණයක් ගෙනියන්න පුළුවන්. මේ උපකරණෙත් ටෙන්ට් එකේ උඩ මේ විදිහට එල්ලන්න පුළුවන්. අපිට ගෙදර ලයිට් එකක් දැම්මා වගේම එළියක් එනවා. ඊට පස්සේ මේ වගේ එකක් තිබ්බට පස්සේ අනිත් එක දැන් මේ වගේ සමහර ඒ වගේ අපිට charge කරන්න දැන් අපිට ඇත්තටම කැලයක් ඇතුළේ ගියොත් charge කරගන්න ෆෝන් එකක් වගේම වෙන එකක්වත් charge කරන්න විදියක් නැහැ. ඒකින්ද මේකේ solar panel එකක් උඩ තියෙනවා. ඒකින්ද ඔයගොල්ලොන්ට කැලයක් ඇතුළට ගියත් මේක පළවෙනි දවසේ පාවිච්චි කරලා දෙවෙනි දවසේ අවුවේ තියලා ඒක ආයෙමත් රීචාර්ජ් කරගෙන තුන්වෙනි දවසේ පාවිච්චි කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ ලැන්ටන්ස් වලට අමතරව අනිවාර්යම දෙයක් තමයි මේ තියෙන්නේ. මොකද මේක හෙඩ් ලැම්ප් එකක්. මේක ඔළුවේ ගහගෙන අපිට උයන වැඩ අපිට රෑ කොහේ හරි ඇවිදින්න තියෙනවා නම් ඒ වැඩ ඕන දෙයක් කරන්න පුළුවන්. මේ විදියට. ඒකින්ද මේක තමයි ඇත්තටම කැම්පින් ගෙනියන ලයිටින් සිස්ටම් වල තියෙන වැදගත්ම දේ තමයි මේ තියෙන්නේ. පුළුවන් හැම කෙනාම මේන් එකක් ගන්න මම ලින්ක් එකක් දාන්නම්. ඒ ලින්ක් එකෙන් ඔයගලන්ට ගිහලා බලන්න පුළුවන් ගන්න පුළුවන් තැන් මොනවද. ඇත්තටම මේ වගේ වුණා eBay එකෙන් ගන්න පුළුවන්. ඒකින්ද කරදරයක් නැතුව කැම්පින් ගිහිල්ලා ඒ වැඩ කටයුතු ටික කරගන්න මේ වගේ අනිවාර්යෙන් මේන් එකක් ගෙනියන්න. ඔයගලන්ට කැම්පින් යනකොට ගන්න පුළුවන් හොඳම ටූල්ස් දෙකක් තමයි මේ තියෙන්නේ. මොකද මේ දෙකෙන් ඇත්තටම ලොකු කාර්යභාරයක් වෙනවා. මේක মালටි ෆන්ක්ෂන් ටූල් එකක්. අපිට හැන්දයි ෆෝක් එකයි දෙකම වෙනුවට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මේකේ තව තියෙනවා බෝතල් මෝඩි අරිනෙකුත් තියෙනවා. මේ වගේ එකක් ඇත්තටම eBay වල තියෙනවා. මම ලින්ක් එක දාන්නම් පල්ලෙන්. මේ වගේ එකක් ගෙනිච්චොත් ඔයාලට ගෙනියන්න ඕනේ මීටියක්. ඊට පස්සේ ඔයාලට පොරවක් පොඩි පොරවක් වගේ මේක පාවිච්චි කරන්නත් පුළුවන් හැචට් එකක් වගේ. ඊට පස්සේ මේකේ තව ඔප්ෂන්ස් තියෙනවා ඇතුලේ ගොඩක් තියෙනවා. මේක ඇත්තටම පොකට් නයිෆ් එක ටිකක් ඇඩ්වාන්ස් ටූල් එකක්. මේකේ මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ස්ක්‍රූ පණිනක් වගේක් තියෙනවා. තව තියෙනවා පීයක් වගේ එකක්. ඔයගොල්ලෝට ඕන දෙයක් කරන්න පුළුවන්. අපි හයික් එකක් වගේ යද්දි ඇත්තටම අපි වතුර බෝතලයක් ගෙනියන්න ඕන. වතුර බෝතලයක් ගෙනියන්න ඕන උනාට අපි ගෙදර තියෙන ලොකුම වතුර බෝතලේ ගෙනියන්න හරියන්නේ නැහැ. උදාහරණයක් විදිහට මේ වගේ වතුර බෝතලයක් ගෙනිච්චොත් අපේ බෑග් එකේ හතරෙන් එකක් විතර යනවා මේ වතුර බෝතලේටම. අනිත් එක මේක වතුර පිරුවට පස්සේ ලොකු බරක් තියෙන්නේ. ඒකින්ද අපි කොයිම වෙලාවකවත් මේ වගේ වතුර බෝතලයක් ගෙනියන්න හොඳ නැහැ. හැබැයි ඒක තමන් යන කැම්පින් සයිට් එක තමන් යන හයික් එක අනුව ඒක රඳාපවතිනවා. පුළුවන් මේ වගේ කැම්පින් පෝටබල් වතුර බෝතල් තියෙනවා. මේක ගෙනියන්න මේක ඇත්තටම බර නැහැ. අපිට ඕන නම් මේක බෑග් එකේ කොනේ එල්ලගෙන යන්න පුළුවන්. මේ වගේ කෑල්ලක් තියෙනවා. කැම්පින් යද්දී ගෙනියන්න ඕන දෙයක් තමයි පිඟානක් කියන්නේ. පිඟානක් කෝප්පයක් කියන්නේ. ඒකත් මම අර කලින් කිව්වා වගේ ගන්න පුළුවන් සහැල්ලුම දේවල් වලින් ගන්න. මේ වගේ පිඟානක් ගෙනියන්න වීදුරු පිඟානක් ගෙනියන්න එපා. වීදුරු කෝප්ප ගෙනියන්න එපා. මොකද බරයි බින්දුනොත් ඒ අවදානමක් ගන්නත් බැරි හින්දා මේ වගේ ප්ලාස්ටික් පිඟානකුයි කෝප්පයකුයි ඕනනම් ගෙනියන්න පුළුවන්. එහෙම නැත්නම් මේ පිඟාන වෙනුවට ඔයගොල්ලන්ට මේ වගේ ප්ලාස්ටික් පිඟානක් ගන්න පුළුවන්. මේක ඇත්තටම එකපාරක් පාවිච්චි කරන්න පුළුවන් පිඟානක්. ඒ වුණාට අපිට කැම්පින් යද්දී නම් දෙතුන් පාරක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ චෝටි පිඟාන දෙක තුනක් අරන් ගියොත් ඔයගොල්ලන්ට ඉඩක් ඉතුරුයි. දාගන්නත් පුළුවන්. මොකද දෙතුන් දෙනෙක් යන කැම්පින් මේකක් නම් එක්කෙනෙකුට මේක හොඳටම ඇති.
මොකද කැම්පින් ගියාට පස්සේ ලොකු ආහාර වේලක් ගන්න නැහැ. අපිට සාමාන්‍යයෙන් එක දවසක් රඳා පවතින්න පුළුවන් තරමේ ආහාර වේලක් තමයි ගන්න. ඒකින්ද මේක හොඳටම ඇති. කැම්පින් යද්දී අනිවාර්යෙන් ගෙනියන්න ඕන එක තමයි රෝප් එකක්. පුළුවන් නම් මේ වගේ රෝප් එකක් හරි නැත්නම් රෝප්ස් දෙක තුනක් ගෙනිච්චත් ප්‍රශ්නයක් නැහැ. මොකද අපිට හදිසියක් වුණොත් අපේ ඇඳුම් ටික වේල ගන්න හරි මේක කොහේ හරි දෙපැත්තකට ඇදගෙන මේකේ ඇඳුම් දාලා වේල ගන්න පුළුවන්. නැත්නම් හදිසියක් වුණොත් අපිට ටෙන්ට් එකේ තියෙන රෝප් එකක් කැඩලා තිබ්බොත් මේ වගේ එකක් ගෙනියන්න පුළුවන්. පුළුවන් නම් මේවත් එක්ක ලනු කැරලි දෙක තුනකුත් අරන් ගන්න. මොකද කවදාවත් පාඩු වෙන්නේ නැහැ ගෙනිච්ච කියලා අනිවාර්යෙන් ප්‍රයෝජනයට ගන්න පුළුවන්. මේ තියෙන කැම්ප් එකක් යද්දි ගෙනියන්න පුළුවන් වටිනම දෙයක් තමයි. මොකද අපි හයික් එකක් නම් යන්නේ අපි වැස්ස බලාපොරොත්තුෙන් යන්න ඕන. ඒ වගේ වැස්සක් වෙලාවක අපේ බඩු අපේ වටින කියන බඩු ඔක්කොම මේක ඇතුළට දාලා අපිට මේක වහගෙන යන්න පුළුවන්. එතකොට ඇත්තටම වැස්සෙන් කරදරයක් එන්නේ නැහැ. මේක තමයි වෝටර් ප්‍රූෆ් පෝටබල් බෑග් එකක්. ඔයගොල්ලෝ මේ වගේක් අනිවාර්යෙන් ළඟ තියාගන්න. බරක් යන්නෙත් නැහැ. බරක් ඇත්තෙත් නැහැ. ඉඩක් යන්නෙත් නැහැ. ඒකින්ද ඔයගොල්ලන්ට ලේසියෙන්ම තමන්ගේ වටින කියන බඩු මේකේ දාගෙන යන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම ෆෝන් එක මෙහෙම දානවා. ආලිවර වෙලා මෙතනින් මෙහෙම වහලා වැව්වට පස්සේ මේක ඇතුළට වතුර යන්නේ නැහැ. අපිට මේක වතුරේ උනත් දාලා යන්න පුළුවන්. අපි වෝටර් රාෆ්ටිං ඒ වගේ මොකක් හරි ඇඩ්වෙන්චර් වැඩක් කරනවා නම් අපිට කිසි ප්‍රශ්නයක් නැතුව මේක ගෙනියන්න පුළුවන්. ඊට පස්සේ අපිට ගෙනියන්න පුළුවන් තව ප්‍රධාන දේවල් තමයි කැම්පින් යද්දි මේ වගේ පෝටබල් පිලෝ එකක්. මේක ඇත්තටම ලොකු ඉඩක් යන්නේ. මේක රෝල් කරගෙන උනත් අපිට යන්න පුළුවන්. අර ඇඳුම රෝල් කරා වගේම ලොකු කොටයක් ගෙනියන්න බෑනේ අපිට ඇත්තටම කැම්පින් යද්දි. ඒකින්ද මේ වගේක් අනිවාර්යෙන් ගන්න. මේක හුලං ගහන තියෙන කටින් මෙතනින් හුලං අරින්න මේකකුත් තියෙනවා. ඒ වගේ එකක් ගන්න මම ඔයගොල්ලන්ට රුපියල් 200ක් වගේ පොඩි ගාණක් වෙන්නේ මේක. ඒකින්ද මම ඔයගොල්ලන්ට මේකේ ලින්ක් එක දාන්නම් අන්තිමට. මේ වගේක් ගෙනියන්න අනිවාර්යෙන් කැම්පින් යද්දි. මොකද සැප පාසුවෙන් නිදා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලෝ කැම්පින් යන තන අනුව මේක වෙනස් වෙනවා. ඔයගොල්ලෝ ලොකු හීතල පැත්තකට නම් යන්නේ හිතන්න ලංකාවේ නම් ඇත්තට මෙහෙම පැති නැහැ. පිට රටක වගේ යනවා නම් ලොකු හීතල තියෙන පැත්තක යනවා නම් මේ වගේ ස්ලීපින් බෑග් එකක් අනිවාර්යෙන් ගෙනියන්න. මේක චුට්ටක් ඉඩ යනවා තමයි. ඒ වුණාට මේ වගේක් ගෙනිච්චාම ඔයගොල්ලන්ට හදිසියව ටෙන්ට් එකක් ගහ ගන්න බැරුණොත් වැස්සේ නැත්තම් එළියේ ඉඳන් නිදා ගන්න පුළුවන්. මොකද මේකේ ඔළුවේ ඉඳන්ම අපිට ඇතුළට බහලා නිදා ගන්න පුළුවන් එකක්. අනිත් එක කිසිම හීතලක් මේක ඇතුළේ ඉඳද්දි දැනෙන්නේ නැහැ. ඒකින්ද මේ වගේ ස්ලීපින් බෑග් එකක් ගන්න. එහෙම නැත්තම් ඔයගොල්ලන්ට ටෙන්ට් එක ඇතුලේ දාගෙන නිදා ගන්න මේ වගේ මැට්‍රස් එකක් ගෙනියන්න ටෙන්ට් එකත් එක්ක බෑග් එකේ එල්ලගෙන යන්න පුළුවන්. මම ඊළඟ වීඩියෝ එකෙන් පෙන්නන්නම් ඔයගොල්ලන්ට කොහොමද මේ වගේ ඒවා බෑග් එකත් එක්ක ෆික්ස් කරගෙන ගෙනියන්නේ, කොහොමද මේක ටෙන්ට් එකත් එක්ක එක්කාසු කරගෙන ගෙනියන්නේ. ඒක මම ඊළඟ වීඩියෝ එකේදී පෙන්නන්නම්. ඒ වගේම කැම්පින් යද්දි ගෙනියන්න ඕන අනිවාර්ය දෙයක් තමයි රේන් කෝට් එකක්, ජර්සි එකක් කියන එක. ඕගොල්ලෝගේ දැන් ජර්සි ඇවිල්ලා තියෙනවා, ජර්කින් ඇවිල්ලා තියෙනවා අපිට සීතලට ඔරොත්තු දෙන, ඒ වගේම වැස්සටත් ඔරොත්තු දෙන ඒවා. ඒ වගේක් ගන්න පුළුවන් නම් හොඳයි. ඇත්තටම මං ගාව තියෙන්නේ නිකන් ජර්සි එකක්. මේ වගේ ජර්සි එකක් ගෙනියන්න අනිවාර්යෙන් සීතල පැත්තක යනවා නම් මොකද සීතල ඔරොත්තු දෙන්නේ නැත්නම් තමුන්ට. එහෙම නැත්නම් අනිවාර්යෙන්ම පොඩි වැඩි වරක් යන්නේ මේ වගේ ලොකු නෑ මේ රේන් කෝට් එකක්. පොඩි ගණන් වැඩි ගණන් වලට නෙමෙයි පොඩි ගණන් වලට ගන්න තියෙනවා. ඒ රේන් කෝට් එකක් අරන් යන්න. මොකද වැස්සේ කුඩි හෙලන් යන්නේ නැහැ සාමාන්‍යයෙන් කැම්පින් යද්දි. කැම්පින් හයිකින් යද්දි කුඩි හෙලන් යන්නේ නැහැ. සාමාන්‍යයෙන් රේන් කෝට් එකක් දාගෙන තමයි ඕන තරක යන්නේ. කොච්චර වැස්සත් අපි හයික් එකක් නවත්තන්නෙත් නැහැ. ඒකෙන් අනිවාර්යෙන් රේන් කෝට් එකක් අරන් යන්න. ඔයාලට සීතල ඔරොත්තු දෙන්නේ නැත්නම් මේ වගේ ජර්සි එකකුත් අරන් යන්න. ඊට අමතරව කැප් එකක්, සැනිටරි අයිටම්ස් ගත්තොත් අපි අනිවාර්යෙන් ගෙනියන්න ඕනේව තමයි දත් බුරුසුවක්, Tamanට අවශ්‍ය නම් රේසර් එකක්, සබන් කෑල්ලක්, ෂැම්පෝ එකක්, ටූත් පේස්ට් එකක්, ඩියෝඩරන්ට් හරි සෙන්ට් එකක් හරි Tamanට අවශ්‍ය නම් ඒ දේවල්. ඊට අමතරව අපි සබන් කෑල්ලක් මේ වගේ ලොකු සබන් කෑල්ලක් ගෙනියනකොට මේ ලොකු ෂැම්පෝ බෝතලයක් ගෙනියනකොට වඩා මේ වගේ පොඩි මේ බොඩි ලෝෂන් එකක්, ෂැම්පෝ එකක් හොයාගන්න පුළුවන් නම් ඇත්තටම ඔයගොල්ලෝ ඉඩ යන්නෙත් නැහැ. ඒ වගේම බර යන්නෙත් නැහැ. ඒ වගේම සෙන්ට් එකක් ඩියෝඩරන්ට් එකක් ගෙනියද්දි මේ වගේ චූටි ඩියෝඩරන්ට් එකක් ගෙනියන්න. ඒ වගේම සෙන්ට් එකක් ගෙනියද්දි ලොකු වීදුරු සෙන්ට් බෝතල් ගෙනියන්න එපා. මොකද වීදුරුවක් ගෙනියන එකේ අවදානම ගන්න එපා. කොයිම වෙලාවකවත් කැම්පින් යද්දි මේ වගේ ප්ලාස්ටික් පොකට් සෙන්ට් තියෙනවා. සාක්කු කුණක් දාගෙන යන්න පුළුවන්. කිසිම කරදරයක් නැතුව මේ වගේක් අනිවාර්යෙන් ගෙනියන්න. ඊට අමතරව අනිවාර්යෙන් මදුරු නාශකයක් ගෙනියන්න. මොකක්ම හරි එකක් ඇඟේ ගන්න ක්‍රීම් එකක් හරි මොකක්ම හරි එකක්, පැංගිරි තෙල්ලයක් හරි. මේ තියෙන පැංගිරි තෙල් එකක්. මොකද දැන් අපි යන්නේ කැම්පින් කරන කැලේකට. කැලවල් වල අනිවාර්යෙන් මදුරු ඉන්නවා. බොරුවට ලෙඩක් හදාගෙන ඉන්න ඕනේ නැති හින්දා අනිවාර්යෙන් මේ වගේ දෙයක් අරන් යන්න. ඒ වගේම තව අනිවාර්යෙන්ම ගෙනියන්න ඕන දෙයක් තමයි මේ මගේ අතේ තියෙන්නේ. එකක් ගිනි පෙට්ටියක්. ගිනි පෙට්ටියක් ඉටිපන්දමක් අනිවාර්යෙන් ගෙනියන්න. මොකද
හැමතිස්සෙම ඕන වෙනවා තමන් ගිනි මැලයක් ගහනවා නම් තමන්ට මේ වගේ ස්ටෝව් එකක් නැත්නම් ලිපක් පත්තු කරගන්න අනිවාර්යෙන් ගිනි පෙට්ටියක් ඕන වෙනවා. ගිනි පෙට්ටි දෙකක් දාගෙන යන තැන් දෙකක. මොකද එක ගිනි පෙට්ටියක් තෙමුනොත් අදිසියවත් අනිත් ගිනි පෙට්ටියකින් පාවිච්චි කරන්න පුළුවන්. ඒක තමයි ප්‍රධානම දේ. මොකද ඕගොල්ලෝ ටෙන්ට් එක ගහලා ඉවර වෙලා ඊළඟ දවසේ කොහේ හරි ඇවිදින්න යනවා නම් ඕගොල්ලන්ට කිසි කරදරයක් නැතුව ටෙන්ට් එක ලොක් කරලා යන්න පුළුවන් මේ වගේ ඉබ්බෙත් තියාගත්තොත්. අපි කැම්පින් යනකොට තවත් ගෙනියන්න ඕන ප්‍රධානම දේවල් දෙකක් තමයි මේ මගේ අතේ තියෙන්නේ. එකක් ෆස්ට් ඒඩ් පැක් එක, අනිත් එක මාලිමාව. මම මේ දැන් කියන්න යන එක කැම්පින් වලට අදාළ දෙයක් නෙවෙයි. කැම්පින් අයිටම් එකක් නෙවෙයි. හැබැයි මේ තියෙන්නේ කැම්පින් වලදී වටිනම දෙයක්. මේ ගාබේජ් බෑග්. මේ ගාබේජ් බෑග් එකක් පොලිතින් වලින් හදපු එකක් හරි පෝරුවරයක් හරි අරන් යන්න ගිහිල්ලා තමන්ට හම්බ වෙන හැම කුණු ගොඩක්ම ඒකට දාගෙන එන්න. බිම දාලා එන්න එපා. තමන් යනකොට කැම්ප් සයිට් එක තිබ්බ පිරිසුදුකම ඒ විදිහටම තියන්න. තමන් යනකොට ඒකේ වෙන කවුරු හරි ඇවිල්ලා කුණු දාලා ගිහිල්ලා තිබ්බොත් ඒවත් අරන් එන්න. මොකද මේක අපේ රට අපිට කැම්ප් කරන්න ගොඩක් තැන් නැහැ. අපිට තියෙන්නේ හයික් කරන ගොඩක් තැන් නැහැ. ඒ තියෙන තැන් අපි ආරක්ෂා කරගන්න ඕන. ඒකින් අනිවාර්යෙන් තමන්ගේ යුතුයකමක් වගකීමක් ඒක. තමන් යනකොට දකින්න තියෙන හැම කුණු කෑල්ලක්ම තමන් ආයිමත් අරන් එන්න. එතන දාලා එන්න එපා. අපි අපේ කැම්පින් සයිට් අපේ පරිසරය අපි ආරක්ෂා කරගන්න ඕන. ඒක කැම්පින් වල ප්‍රධානම මූලධර්මය. අවසාන වශයෙන් දැන් අපි ඔක්කොම දේවල් ගැන කිව්වා. මම ටෙන්ට් එක ගැන කියන්නේ නැහැ. මොකද අපේ කලින් වීඩියෝ එක ඔයගොල්ලෝ බලන්න පුළුවන්. මේ වගේ බෑග් එකක් ගෙනියන්න ලොකු බෑග් දවස් 3 කැම්ප් එකක් යනවා නම් මේ බෑග් එක හොඳටම ඇති. මේ බඩු ටික දාගෙන යන්න මේ බෑග් එක හොඳටම ඇති. මේ බෑග් එකට කොහොමද බඩු ටික දාන්නේ? කොහොමද ටෙන්ට් එක හයි කරගන්නේ? මම කලින් කිව්වා වගේ කොහොමද මේ වගේ මෙට්‍රස් එකක් හයි කරගන්නේ කියලා ඊළඟ වීඩියෝ එකේදී අනිවාර්යෙන් අපි ඔයගොල්ලන්ට කියන්නම්. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ ඇත්තටම කැම්පින් බඩු ගැන ලොකු අවබෝධයක් ලබා ගත්ත කියලා. ඔයගොල්ලන්ට ඉදිරි කැම්පින් ගමනකදී හයිකින් යාමකදී ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක බලලා Tamanට මොනවද අමතකුනේ, Taman මොකද මේ දේවල් ගෙනියන්න ඕන කියලා ඔයගොල්ලන්ට ලොකු අවබෝධයක් ගන්න පුළුවන්. ඒත් එකම මම මේකේ අවසානයේ දානවා කැම්පින් බඩු ලිස්ට් එකක්. කියන්නේ සාමාන්‍යයෙන් මිනිස්සුෙකුට යන ලිස්ට් එකක්. ඒකට Tamanගේ දේවල් එකතු වෙන්න පුළුවන්, අඩු වෙන්න පුළුවන්. ඒක වෙනම දෙයක්. සාමාන්‍ය මිනිස්සුෙකුට යන ලිස්ට් එක මම දානවා. එතකොට ඔයගොල්ලන්ට කැම්පින් යන දවසක මේ වීඩියෝ එක බලලා උනොත් තමන්ගේ බඩු ලිස්ට් එක චෙක් කරගන්න පුළුවන්. ඒක චෙක් ලිස්ට් එකක් විදියට තියාගන්න පුළුවන් මේ වීඩියෝ එක. ඊට අමතරව මම දැන් මේ කිව්ව සමහර දේවල් ගන්න පුළුවන් තැන්, ගන්න පුළුවන් link මම ඔයගොල්ලන්ට දාන්නම්. eBay එකේ එහෙම ගන්න පුළුවන් තැන් තියෙනවා. මම ඔයගොල්ලන්ට ඒක දාන්නම්. අනිවාර්යෙන් ඒක බලලා ඔයගොල්ලෝ හොඳ කැම්පින් ගමනක් යන්න මේ විදියට සැකසුරුවම්ම තමන්ගේ බඩු ටික හදාගන්න. එහෙනම් ආයේ මේ වගේ වීඩියෝ එකකින් අපි හමු වෙමු. මේ වගේ වීඩියෝ එකක් බලන්න ඕන නම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. ඒ වගේම like එකක් දාන්න, comment එකක් දාන්න. ඔයගොල්ලන්ට අහන්න තියෙන දේවල් තියෙනවා නම්, අපේ වෙනස් වෙන්න දේවල් තියෙනවා නම් එහෙනම් ආයෙමත් ඊළඟ වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. එතන ඔයගොල්ලන්ට සුබ දවසක්.